මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක් සම්පූර්ණ විස්තරයේ එසන පුවත් මගින් විදේශ රටවල සිට ශ්‍රී ලංකාවට පැමිණෙන සංචාරකයන් PCR පරීක්ෂණවලට ලක් නොකිරීමෙන් රට තුල නැවතත් COVID රැල්ලක් මතුවිය හැකි බව විශේෂඥ වෛද්‍යවරුන්ගේ සංගමය පවසයි. සෞඛ්‍ය අමාත්‍යාංශයේ නවතම මාර්ගෝපදේශවලට අනුව මෙරටට පැමිණෙන සංචාරකයන් විදේශ රටකින් එන්නත් ලබාගෙන හෝ PCR පරීක්ෂණයේ ලක්ව ඇතනම් ඔවුන් කිසිදු COVID පරීක්ෂණයකට ලක් නොකර ඔවුන් කටුනායක ගුවන්තොටුපළෙන් නිදහස් කිරීමට පියවර ගෙන තිබීම භයානක තත්ත්වයක් බව විශේෂඥ වෛද්‍යවරුන්ගේ සංගමේ සභාපති විශේෂඥ වෛද්‍ය ලක් කුමාර ප්‍රනාන්දු මහතා සඳහන් කරයි.